සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අද අරන් ආවා Antbit network එක. මේක blockchain එකක් කියලා කිව්වත් හරි. මේක අපිට earn කරගන්න පුළුවන් Antbit token. Antbit token අපිට මේක register වෙද්දිම token 1000ක් හම්බ වෙනවා. ඊට අමතරව naira token, ඒ කියන්නේ salary bonus එක විදිහට naira token 1000ක් හම්බ වෙනවා. ඒකේ විස්තර ටික අපි කතා කරමු. site එක register වෙද්දිම road map යටතේ මේකේ බලා ගන්න පුළුවන් යාළුවගේ මේක වැඩ පිළිවෙල ලොකු වැඩ පිළිවෙලක් තියෙනවා 2023 දක්වාම. අපි බලමු මේ කොහොමද හොඳයිද නැද්ද කියලා. ඊට කලින් අපි මේකෙන් දෙන ෆ්‍රී දෙන ටෝකන් ටික අරගමු. අපි බලමු කොහොමද ඒක රෙජිස්ටර් වෙන්නේ කියලා. ඒකේ link එක මම description එකේ දාලා තියන්නම්. ඒ link එක ඔයාලා open කරාම ඔයාලා කෙලින්ම ආරයි යන්නේ Telegram channel එකට. එතන මම post එකක් හදලා මේකේ link එක දාලා තිනවා. ඒ link එක ඔයාලා open කරගත්තාම මේක register වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඉස්සෙල්ලාම අපිට දෙන්න ඕන full name එක, ඊට පස්සේ email එක දෙන්න ඕන, password එක දෙපාරක් දෙන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන tick එක තියෙනවා. tick එක දාලා මෙතන captcha එක fill කරන්න එනවා. I am not a robot කියන එක. ඒක fill කරලා මෙන්න මෙතන sign up කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට email එකට code එකක් එනවා. email එකේ code එක දීලා මේකට login වෙන්න තමයි තියෙන්නේ. මම ලොකු විස්තරයක් කියන්නේ නැහැ. ඒකෙන්ද මේ විදිහට ඔයාලා register වෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ මෙන්න මෙතන ATB token කියලා 1000ක් අපිට හම්බ වෙනවා. ඊට පස්සේ salary bonus එක විදිහට naira 1000ක් අපිට හම්බ වෙනවා. token 1000ක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔතන අපිට බලා ගන්න පුළුවන් Antbit coin එක වටිනාකම USDT වලින්. Antbit coin එකක් කියන්නේ USDT 0.0217ක් වගේ වටිනාකමක් තමයි ගන්න. ඊට පස්සේ මෙන්න මේකේ profile icon එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඉරි කෑලි 4ක් තියෙනවා. අන්න ඒක touch කරන්න. touch කරලා මේකේ transaction බලා ගන්න පුළුවන්. ඊට පස්සේ referral බලා ගන්න පුළුවන්. මේ token ටික withdraw කරගන්න පුළුවන්. ඊට පස්සේ salary කියන ඒවා withdraw කරගන්න පුළුවන්. අපි බලමු මේකේ ඉස්සෙල්ලාම withdrawal token කියන එකට ගිහිල්ලා ඒකේ අපිට තියෙනවා withdraw කරගන්න විදිහ. හරිද? මේකේ අපිට මෙන්න මෙතන තියෙනවා appstreampay.com කියලා. අන්නේ site එකට ගිහිල්ලා site එකේ register වෙලා ඒකේ තියෙනවා මෙන්න මේ wallet address එක. අපි register වුණාම මේ wallet address එකක් හැදෙනවා. අන්නේ address එක මෙතනට දීලා මේකේ withdraw එක ගන්න තියෙන්නේ. withdraw එක ගද්දී ATB token 1100ක් ඕනේ. ඒ කියන්නේ මේකට තව 100ක් එකතු කරගන්න ඕනේ. ඒ 100 එකතු කරගන්න කොහොමද කියලා බලමු. මෙන්න මෙතන තියෙනවා ඉරි කෑලි 4ක්. අන්න ඒක ටච් කරලා referral කියන තැනට යන්න. referral කියන තැනට ගිහුවාම මේකේ විස්තරයක් තියෙනවා. මෙන්න මෙහෙම. මේක referral කෙනෙක්ට Antbit token 100ක් සහ salary token 1000ක් අපිට add වෙනවා. හරිද? එතකොට අපිට පුළුවන් මෙන්න මෙතන link එක තියෙනවා. අපේ link එක referral link එක. ওই link එක copy කරගෙන යාළුවෙක්ට හරි නැත්නම් අපේ වෙනම phone එකකින් හරි නැත්නම් fake referral එකක් හරි හදාගෙන මේකේ අපිට 100ක් add කරගන්න පුළුවන්. හරිද? එතකොට ආයෙත් එන්න ඔයාලා withdraw token කියන තැනට withdraw token කියන තැන තියෙනවා sell option එක. මේ තියෙන sell token කියලා. මෙන්න මෙතන sell token කියලා තියෙනවා. අන්නේ sell token තැනට ගිහිල්ලා මෙතන තියෙනවා යාළුවගේ community එක Telegram Antbit community එක තියෙනවා. අන්න එතන ගිහිල්ලා යාළුවා හරහා අපිට මේක sell කරගන්නත් අවස්ථාව දීලා දෙනවා. හරිද? අපි මේක withdraw කරගන්න තැනට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ appstreampay.com කියන site එකේ register වෙන්නේ කියලා. ඔයාලා link එක open කරගන්න ඉස්සෙල්ලාම ඊට පස්සේ මෙන්න මේ වගේ stream pay යටතේ මේ වගේ site එක open කරලා මේ වගේ login screen එක තමයි අපිට වැටෙන්නේ. හරිද? මේක ඉස්සෙල්ලාම අපි register වෙන්න ඕනේ. හරිද? මෙන්න මෙතන තියෙනවා sign up කියන එක. sign up කියන එක touch කරන්න. sign up කියන එක touch කරලා අපි විස්තර ටිකක් දෙන්න තියෙන්නේ. මෙන්න මෙතන sign up option එක යටතේ තියෙනවා අපේ first name එක දෙන්න තියෙනවා. ඊට පස්සේ last name එක දෙන්න තියෙනවා. ඊට පස්සේ email address එක දෙන්න තියෙනවා. ඊට පස්සේ password එක දෙපාරක් දෙන්න තියෙනවා. ඒ විදිහට දීලා මෙන්න මෙතන I am not a robot කියන එක දෙන්න. ඊට පස්සේ සමහරවිට captcha එකක් තෝරන්නේ නැති වුණා sign up කියන එක දෙන්න. එතන හරිය වෙනවා sign up කියන එක දෙන්න. හරිද? ඊට පස්සේ ඔයාලව අරන් එන්න මෙන්න මේ login screen එකට තමයි අරන් එන්නේ. හරිද? login screen එකට අරන් ඇවිල්ලා අපිට
ඊමේල් දුන්න ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා මෙතනින් ලොග් වෙන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට පොඩි නෝටිස් එකක් ඇවිල්ලා එතන තියෙනවා ඩෑෂ්බෝඩ් එකට යන්න කියලා continue to dashboard කියලා. ඒක දුන්නාම මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා Naira account එකේ transfer found account ඊට පස්සේ buy airtime ඒ වගේ විස්තර ටිකක් තියෙනවා. හරිද? ATP balance එක බලා ගන්න පුළුවන්. මේක අපිට account එක verification එක කරගන්න ඕනේ. හරිද? මෙන්න මෙතන තියෙනවා buy mobile number කියලා. ඊට පස්සේ verify email address කියලා තියෙනවා. ඊට පස්සේ link BVN. ඒක නම් අපිට අදාළ නැති වෙයි. කොහොම හරි මෙන්න මේ දෙක verification එක කරගන්න. හරිද? ඊට පස්සේ අපි මෙන්නේ your account verification is incomplete. අපි මේක verification එක කරලමු. මෙන්න මෙතන තියෙනවා buy mobile number කියන එක. ඒක දෙන්න. ඒකට ගියපුවම අපිට තියෙනවා මේකේ verification එක කරන්න. KYC verification එක ඒ ටික තියෙනවා. හරිද? ඒවා මෙතන KYC verification එක කරලා email එක හරි. හරිද? email එක හරි. ඊට පස්සේ phone number එක verification එක කරන්න ඕනේ. මේක නම් මාත් හරියටම දන්නේ නැහැ. හරිද? ඒකත් පොඩ්ඩක් හොයන්න වෙයි. කොහොම හරි ওই verification එක කරගන්න. හරිද? මම දැනට verification එක කරන්න යන්නේ. අපි බලමු කොහොමද මේකේ withdraw එකක් ගන්න කියලා. මෙන්න මෙතන යනවා dashboard කියන තැනට යන්න. dashboard කියන තැනට ගිහිල්ලා මේකේ මෙන්න මෙතන තියෙනවා transfer found කියලා. නෑ මේ මෙතන ATB token එක තියෙනවා receive Antbit කියන එක දෙන්න. ඊට පස්සේ දෙන්න accept and activate wallet කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන Antbit wallet address එක මෙතනින් copy කරගන්න පුළුවන්. හරි. ඒ කරලා ඔයාලා එන්න ආයෙත් site එකට අර Antbit network එකට එන්න. මෙන්න මෙතන ඉරිකෑලි හතර ටච් කරලා යන්න withdraw token කියන තැනට. ඊට පස්සේ අපිට මෙන්න මෙතන enter Antbit wallet address තියෙනවා. මෙතන අපේ wallet address එක paste කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන balance එක autom fill වෙලා තියෙනවා. ඒ කියන්නේ අපේ තියෙන්නේ හරියටම ATB token 1100 නම් එතන ඒ ගාන පෙන්නනවා. ඊට පස්සේ මෙන්න මෙතන confirm කියන එක දෙන්න තියෙන්නේ. confirm කියන එක දුන්නාට පස්සේ withdrawal successfully කියලා වැටෙනවා. ඊට පස්සේ මෙන්න මේ stream pay යටතේ අපිට බලා ගන්න පුළුවන් dashboard එකට ගිහිල්ලා මේකේ withdraw එක ආවද නැද්ද කියලා. මේ විදිහට dashboard එකට ඇවිල්ලා මේකේ පල්ලෙහාට ගත්තාම මේ විදිහට ATB token 1100 මේකට withdraw එක ඇවිල්ලා තිනවා. ඒකේ USDT වලින් වටිනාකම USDT 1.96ක වටිනාකමක් තමයි පෙන්වන්නේ. Antbit network එකට ආවහම මෙන්න මේ වගේ අපේ ATB token balance එක 0 කියලා බලා ගන්න පුළුවන් වෙනවා. හරිද? එතකොට මේකේ salary balance එක අපිට withdraw කරගන්න පුළුවන් මෙතනින්. නමුත් අපිට මේකේ තියෙන bank option එක bank එකට තමයි මේකේ withdraw එක දෙන්නේ. ඒකත් මාසයකට 130ක් තමයි අපිට ගන්න පුළුවන් වෙන්නේ. කියන්නේ මේ balance එකෙන් මාසයකට 130ක් එක වතාවක් ගන්න තියෙන්නේ. එතකොට පැය 48ක් යනවා මේකට එන්න. නමුත් මේක අපිට withdraw එකක් ගන්න වෙන්නේ නැහැ. click to withdraw කියන එක දුන්නාම අපිට බලා ගන්න පුළුවන් withdraw කරන්න ඕන විදිය. මේ අපි bank එක තෝරන්න ඕන. bank එකේ මේකේ තියෙන පිටරට banks ටිකක්. එතකොට අපිට මේක withdraw එකක් ගන්න වෙන්නේ නැහැ. නමුත් මම මේක පොඩ්ඩක් හොයලා බලන්නම් කොහොමද මේක withdraw එකක් ගන්න පුළුවන්ද නැද්ද කියලා. මේකේ තියෙනවා මෙයාලගේ Telegram community එක අන්න එකටත් join වෙලා ඉන්න. හරිද? ඒ විදිහට මේකේ නම් ඔයාලා වැටි කරගන්න withdraw එකක් ගන්න free දෙන්න නිකන් දෙන නිසා අනිවාර්යෙන් අරන් තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.